අයිබෝවන් අපි අද මේ පාඩමෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ dominant 7 scales ගැන. මොකක්ද මේ dominant 7 scale එකක් කියන්නේ? නැත්නම් 7 scale එකක් කියන්නේ. ඔයගොල්ලෝ අහලා තියෙනවා C7, D7, G7, E7. මොකක්ද මේ 7 scale එක කියන්නේ? මේ scale එක build up වෙලා තියෙන්නේ scale එකේ 5 වෙනි අංශකය 5th degree එක. එහෙම නැත්නම් 5 වෙනි නාදය මත කියලා අපිට හඳුන්වන්න පුළුවන්. එන ඕනෑම ස්වර පද්ධතියක ඕනෑම ස්කේල් එක 5th degree එක 5 වෙනි අංශකය මත ඉදිවුණු ස්කේල් එක dominant ස්කේල් එකක්. ඒ වගේම dominant chord එකක්. අපි උදාහරණයක් වශයෙන් C ස්කේල් එක අරන් බලමු. 1 2 3 4 මෙන්න 5 වෙනි අංශකය G. මෙන්න G dominant 7th chord එක. සටහන් කරගන්න මේකේ root එක G, third එක B, fifth එක D, seventh එක F. chord එක ගොඩනැගිලා තියෙන්නේ major third එකකිනුයි minor seventh එකකිනුයි. එහෙනම් සෑම ස්වර පද්ධතියකටම එහෙම නැත්නම් ශ්‍රුතියකට අදාළ වූ dominant 7 chord එකක් තියෙනවා. ඒ කියන්නේ අපි F scale එක ගත්තොත් C තමයි fifth එක. ඒ dominant 7th එක. එහෙම නැත්නම් E flat scale එක ගත්තොත් B flat 7 තමයි dominant එක. අපි වාදනය කරමු dominant 7 scales 12ම සෑම ශ්‍රුතියකම. fingering ඇඟිලි හසුරන ආකාරය මොන fingers ද notes වලට යන්න ඕනි කියලා මගේ ඇඟිලි දිහා හොඳින් බලන්න. ඒ වගේම අපි පටන් ගන්න C7 scale එකෙන්. dominant 7 chords වල arpeggios ටික එහෙම නැත්නම් broken chords ටික keys 12ම practice කරමු.
ඉදිරියේදී අපි කරන්න බලාපොරොත්තු වෙන ගීතමය අභ්‍යාස වලින් අපිට බලා ගන්න පුළුවන් ඩොමිනන්ට් 7th chord එක පාවිච්චි කරන්නේ කොහොමද කියලා. ඒ වගේම අමතක කරන්න එපා උපදේශ මෙට්‍රොනෝම් එක පහසු වේගයෙන් පුහුණු වීම ආරම්භ කිරීම. ඒ නෙමෙයි මෙතන වැදගත් වෙන්නේ ටෙක්නික් එක. ඒ කියන්නේ ඇඟිලි තාක්ෂණය සහ කනට මේ ශබ්දය ස්කේල් එකේ හෝ chord එකේ තියෙන ටෝනැලිටි එක හොඳින් කනට අවධාරණය කර ගැනීම ඉතාමත් අවශ්‍යයි. ඊළඟ පාඩමෙන් හමු වෙනතුරු ආයුබෝවන්.